අද අපි කතා කරන්නේ පාසල්වල විනය කමිටු පිළිබඳව. හැම පාසලකම විනය කමිටුවක් ඉන්නවා. දරුවන්ගේ අධ්‍යාපනයේදී අද විශේෂ අවධානයක් යොමු කරනවා. අධ්‍යාපනයේ ලොකු පෙරලියක් පිළිබඳව මේ දවස්වල කතා කරනවා. ඒක අවශ්‍යතාවයක්. ඒ අවශ්‍යතාවයේ රජය තේරුම් අරගෙන මේ ප්‍රධාන වෙනස්කම් කරන්න අවධානය යොමු කරලා තියෙන අධ්‍යාපනයේ. ඉතින් ඒකෙදී අපි අද මතු කරන දේ තමයි පාසල් විනය කමිටු පාසලේ විනය කමිටු තියෙන්න ඕන. හැබැයි ඒව උපදේශන කමිටු වෙන්න ඕන. මම නව රජයට යෝජනා කරන්නේ මේ විනය කමිටු කියන නමම පවා වෙනස් කරලා අපිට ඒව උපදේශන කමිටු කරන්න පුළුවන් නම් උපදේශනය කියන්නේ පුජ්‍යලයා ශක්තිමත් කරන ක්‍රියාවලියක්. පාසලේ ඉන්නේ දරුවෝ. එතකොට මේ දරුවන්ගේ සංවර්ධනය තමයි අපේ කාර්යය. එතකොට ගුරුවරයා කාර්යය එකක් අධ්‍යාපනය. ඒ කියන්නේ දෘඪ කුසලතා කියලා කියනවා. එතකොට hard skill කියලා කියනවා. අනිත් එක තියෙනවා soft skill. ඒ කියන්නේ මෘදු කුසලතා. මේ දරුවන්ගේ ලෝකෙට බහැලා දරුවන් තේරුම් අරගෙන එයාට teacher as a facilitator. එතකොට teacher සුසාධ්‍යකරුවෙක් මඟ පෙන්වන්නේ. අද ලෝකයේ එහෙම තමයි ටීචර්ගේ රෝල් එක. ඉතින් මේ ක්‍රියාවලිය තුර දරුවාට ටීචර් එකක් මානුෂීය වෙන්න ඕන. ටීචර් දරුවන්ගේ හැඟීම් දැනීම් තේරුම් ගන්න ඕනේ. ඒක තමයි soft skill කියලා කියන්නේ. දරුවන්ගේ ලෝකෙට බැහැලා දරුවා තේරුම් ගත්තේ නැත්නම් අර අධ්‍යාපනය නැත්නම් විවිධ විෂය ශාස්ත්‍ර පිළිබඳව දරුවාට අවබෝධයක් දෙන්න බෑ. ගුරුවරු ප්‍රධාන වශයෙන් හිතන්නේ විෂය මාලාව කවර් කිරීම. එතකොට විෂය මාලාවක් කියන්නේ පාසල විතින් සංවිධානය කරලා ක්‍රියාත්මක කරන සමස්ත වැඩපිළිවෙල. මේ විෂය මාලාව තුළ විෂයන් තියෙනවා. විෂය සමගාමී ක්‍රියාකාරකම් තියෙනවා. ඒ කියන්නේ සමිති සමාගම් වෙන්න පුළුවන්. නර්තන අපි ගත්තාම ලොකු ඉස්කෝලේක අර ගොඩාක් ජනප්‍රිය ඉස්කෝලවල විවිධ විෂය සමගාමී ක්‍රියාකාරකම් තියෙනවා. ළමයි ඒවෙන් ගොඩාක් පෝෂණය ලබනවා. හැම පාසලකම විෂය සමගාමී ක්‍රියාකාරකම් තියෙනවා. එතකොට මේ අර පාසල්වල අපිට ඒක කැපී පෙනෙනවා. ඉතින් ඒකම විශේෂ සමගාමී වගේම අධ්‍යාපනයේ තියෙනවා විධිමත් අධ්‍යාපනය, නොවිධිමත් අධ්‍යාපනය, අවදිමත් අධ්‍යාපනය. එතකොට විධිමත් අධ්‍යාපනයේ තුල තියෙන විෂය මාලාව. හැබැයි දරුවන් බොහෝ දේ ඉගෙන ගන්නේ අර ඉස්සෙල්ලා විශේෂ සමගාමී කිව්වා වගේම නොවිධිමත් සහ අවදිමත් ලෙස. මේ දරුවන්ගේ චර්යා හැඩගැහිලා තින්නේ මෙහෙමයි. ඉතින් යම්කිසි දෙයක් තියරි ඉගෙන ගන්නවට වඩා ප්‍රායෝගිකව සැබෑ ලෝකයේ අත්දැකීම් තුලින් බොහෝ දේවල් දරුවෝ ඉගෙන ගන්නවා. දරුවෝ පාසලේ ගුරුවරයෙක්ගෙන් ඉගෙන ගන්නවා වගේම සමාජ කණ්ඩායම් තුලින් ඉගෙන ගන්නවා. මේ පාසල් සංස්කෘතිය තුලින් බොහෝ දේවල් ඉගෙන ගන්නවා. ඉතින් මේ තුල අපි විනය කමිටු මේ පිළිබඳව පළල් අවබෝධයක් ලබන්න ඕනේ. ඒගොල්ලෝ මේ දරුවන් ලෙස සංවේදීවම එකතු වෙන්න නම් මේ දරුවන් ග්‍රහණය කරගන්න ප්‍රධාන වශයෙන් අර ඒගොල්ලන්ගේ සෝෂල් කල්චර් කියන එක සමාජ සංස්කෘතික තත්ත්වයන් හඳුනා ගන්න ඕනේ. එයාගේ මානසික වටාව දරුවන්ගේ තේරුම් ගන්න ඕනේ. එයාගේ පරිසරය ජීවත් වෙන පරිසරය සමාජයේ කොහොමද මේ දරුවාට තියෙන විවිධ ගැටුම් නිවසේ ගැටුම් තියෙනවද නිවසේ තත්ත්වය මෙහෙම නැතුව අපි විනය කමිටුවක් මහා තීරණ අරගෙන දරුවන්ට පහර දෙන්න හරි දඬුවම් කරන්න හරි පීඩාවට පත් කිරීම වෙනවා කියන එක බොහෝ අවස්ථාවල අපිට දකිනවා. පාසලේදී යම්කිසි ළමෙක් වැරද්දක් කරුවාම අපි තේරුම් ගන්න ඕනේ ඇයි එහෙම වැරද්දක් කරුවේ. මේ සඳහා පදනම් වූ සාධක මොකක්ද කියලා. එහෙම හඳුනා ගන්න පුළුවන් පාසලේ උපදේශන කමිටුවකට විනය කමිටුවකට නෙමෙයි. විනය කමිටුවක් හැමතිස්සෙම බලන්නේ දඬුවමක් ගැන මනසේ එන්නෙම දඬුවමක් ගැන. ඒතකොට දරුවන්ට අපි දඬුවමක් ගැන නෙමෙයි හිතන්න ඕනේ. ඒ දරුවා ශක්තිමත් කරන්න. එයාගේ මොනවද ගැටලු? එයාගේ කොයි වගේ චිත්ත වේගකින් හින්දාද මෙහෙම වෙලා තියෙන්නේ? එයාගේ මේ ඇයි මෙහෙම හැසිරීම ඇති වෙන්නේ? මේ සඳහා ආර්ය බලපෑමක් තියෙනවද? පරිසරයේ බලපෑමක් තියෙනවද? මේ පරිසරය කියන්නේ නිවසාවට පරිසරයේද? ඒ සමාජයේද? ඒ සංස්කෘතියේද? නැත්තම් පාසලේ හින්දාද මෙහෙම තත්ත්වයක් ගොඩ නැගුණේ? මේ පිළිබඳව අපි අවධානය යොමු කරන්න ඕනේ. ඉතින් අපි අධ්‍යාපනයේ වෙනසක් වෙනකොට ප්‍රධාන වශයෙන් අපි දරුවනි ફોකස් වෙන්න ඕනේ. ළමයා ફોකස් වෙන්න ඕනේ. ළමයා තමයි තේමාව වෙන්න ඕනේ. ළමයා තමයි ඉලක්ක වෙන්න ඕනේ. එතකොට අපිට ළමයිගේ විවිධ ගැටලු තියෙනවා. විවිධ හැකියාව වගේම විවිධ දුර්වලතා ළමයාගේ තියෙනවා. ළමයි හොඳ චර්යා ඉගෙන ගන්නවා වගේම අයහපත් චර්යාත් ඉගෙන ගන්නවා. ඒ සඳහා හොඳ චර්යා ඉගෙන ගන්නවට වඩා අයහපත් චර්යා ඉගෙන ගන්න තියෙන පෙළඹවීම වැඩි. ඒ සඳහා අර මොකද අපි සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් කියන අපේ තියෙනවා සත්ව ගති ඉට් කියලා කිව්වා ඊගෝ සුපර් ඊගෝ කියලා. සුපර් ඊගෝ කියන්නේ හොඳ දේවල් සාර ධර්ම ගුණ ධර්ම ඒවා සමාජයෙන් ඉගෙන ගන්න දේවල්. අර ඉට් කියන්නේ තිරිසන් ගති ඒවා අරගෙන අපි එන්නේ සත්ව ගති
අවුරුදු දහස් ගණන් සිට අර ගල් යුගයේ සිට අපි බැලුවාම ඒ ඥාන තවමත් තියෙනවා. එතකොට ඒ චරිත ලක්ෂණ ගොඩ නැගිලා තියෙනවා. එතකොට අපි ඒවා ගොඩාක් වෙලාට මේ සංවර්ධනය කියලා ළමයාව දියුණු කිරීම තුළින් තමයි එයාගේ තියෙන මේ ගති ලක්ෂණ අඩු කරන්නේ. නමුත් එක් දරුවන්ගේ මේ ගති ලක්ෂණ එක එක විදිහට තියෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි විනය කමිටුවක් විදිහට කටයුතු කරනකොට පාසලේ ඒක ගැන හිතන්න ඕන. ඉතින් ඒ හින්දා තමයි මම කියන්නේ විනය කමිටු උපදේශන කමිටු වෙන්න ඕන කියලා. උපදේශනය කියන්නේ පුජ්‍යලයාව ශක්තිමත් කරන ක්‍රියාවලියක්. එතකොට උපදේශනය තුළ දරුවන්ගේ විභව්‍යතා, එයාගේ ශක්තියින්, එයාගේ චිත්ත වේගයන්, එයාගේ හැඟීම් අපිට හඳුන ගන්න පුළුවන් වෙනවා. එයා ඉන්න පරිසරය, ඇයි එයා ඒ වගේ ප්‍රතිචාර දක්වන්නේ දරුවා? එයාට වඩා හොඳ ප්‍රතිචාර මොනවද? අපි කොහොමද ඒ සඳහා මැදිහත් වෙන්නේ? කොහොමද දරුවා ශක්තිමත් කරන්නේ? ඒ සඳහා කණ්ඩායම් උපදේශනය වගේම පුජ්‍යල බද්ධ අපි කොහොමද දරුවාට මඟ පෙන්වීම කරන්නේ කියන එක මේ උපදේශන කමිටු වලට අපි වෘත්තීය සංවර්ධනය කියන එක දෙන්න ඕන. ඒගොල්ලන්ට බොහෝ මේ විනය කමිටු වලට උපදේශන කුසලතා අපි ලබා දෙන්න ඕන. උපදේශනය කියන්නේ අතිශය ලෝකයේ අද භාවිතා කරන වැදගත්ම දෙයක්. ඉතින් ඒ තුල දරුවාට දැන් පාසලේ උපදේශනය අපි ගත්තාන් පස්සේ පාසල් උපදේශනය කියලා ගත්තාම එකක් තියෙනවා වෘත්තීය උපදේශනය. දරුවන්ට බුද්ධිය සංවර්ධනය සඳහා උපදේශනය වැදගත්. අධ්‍යාපන උපදේශය තියෙනවා. එතකොට මේ අධ්‍යාපන උපදේශයේදී ළමයාගේ අපි තේරුම් ගන්න ඕන මේ විභව්‍යතා, ළමයාගේ හැකියාවන්, දරුවාගේ ශක්තියින්, දරුවා කොහොමද සංවර්ධනය කරන්න පුළුවන්. එතකොට මේකෙදී අපි ගොඩාක් වෙලාට තියෙනවා ප්‍රතිකාරකම. අද ලෝකේ පාවිච්චි කරනවා මේ බොහෝ වෙලාට විනය කමිටු අවධානය යොමු කරන්න ඕනේ සයිකෝ ඇනලිටික් කියන තියලේ මනෝ විශ්ලේෂණවාදී කොහොමද මේ මානසික ක්‍රියාවලිය දරුවන් වැඩ කරන්නේ. ඒ අනුව අපි කොහොමද මේවා නිදහස් සංගঠনය නැත්තම් දරුවන්ගේ තියෙන චර්යා, එතකොට behavior modification කියන විවිධ චර්යා හැසිරීම් රටා අනුව මේවා තේරුම් ගන්න. මේ චර්යා රටා කොහොමද නිරුන්දනය කරන්නේ? ලෝකේ පාවිච්චි කරන cognitive behavior therapy කියලා. නැත්තම් ප්‍රජානන චර්යා ප්‍රතිකාර ක්‍රමය කියලා. අද ගොඩක් පාවිච්චි කරනවා art therapy, music therapy, drama therapy. විශාල වශයෙන් මේ චිකිත්සන සේවා තියෙන ඒවා පිළිබඳව මම හිතන්නේ ගුරුවරුන් මේ විනය කමිටු වලට යම් අවබෝධයක් දෙනවා නම් කොහොමද දරුවෙක් රිලැක්ස් කරන්නේ නැත්තම් සංයමය ඇති කරන්නේ. ඉතින් ඒ විදිහ වැඩසටහනක් සියලුම පාසල්වල විනය කමිටු වලට අවශ්‍යයි. එහෙම වුණොත් ඒගොල්ලෝ මහා පළල් විදිහට දරුවා දෙස බලලා මේ දරුවන්ගේ බොහෝ ගැටලු වලට පාසල් සම්බන්ධව ඇති වෙන බොහෝ ගැටලු වලට වඩා සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඒ තුළ දරුවා ශක්තිමත් කරන්න පුළුවන්. විනය කමිටුවෙන් කරන්නේ දරුවාගේ තියෙන ගැටලු හඳුනාගෙන එයාට මඟ පෙන්වීමක් කරන්නේ. ඒක බොහෝ වෙලාවට තියෙන උපදෙස් දීමක් වෙන්නේ. උපදෙස් දීමකින් ලොකු දෙයක් කරන්න බෑ. නමුත් දරුවා ශක්තිමත් කරන උපදේශන ක්‍රියාවලියකින් එයාට යාගේම ගැටලු හඳුනාගෙන එයාව දියුණු කිරීම සඳහා ලොකු දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා එක්කෝ පාසලේ විනය කමිටු වලට අනිවාර්යෙන් පාසලේ උපදේශනය පිළිබඳ ගුරුවරයා සම්බන්ධ වෙන්න ඕන. නැත්තම් සියලුම අයට වඩා වැදගත් වෙන්නේ අධ්‍යක්ීම් තියෙන ගුරුවරු තමයි විනය කමිටුවේ ඉන්නේ. ඒගොල්ලෝ මීට වඩා වෙනස් වෙන්න ඕන, සංවේදී වෙන්න ඕන, දරුවන්ගේ ලෝකෙන් බලන්න ඕන. එහෙම වුණොත් පාසලේ ගොඩාක් වෙලාට මේ දරුවන්ගේ ගැටලු ප්‍රශ්න විනය සම්බන්ධ ක්‍රියාවලදී වඩා සාර්ථක පිළිතුරු අපිට සොයාගන්න පුළුවන් වෙයි. ඒකයි නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක්, අධ්‍යාපනයේ විප්ලවයක් වන මේ අවස්ථාවේ මම යෝජනා කරන ප්‍රධාන එකක් අපි අවධානය යොමු කරමු මේ පාසල් විනය කමිටු පිළිබඳව.